Hi everyone. I welcome you all to Royce Teacher's YouTube channel. ඔන්න මම අදත් ඔයාලට අලුත් වාක්‍ය රටාවක් උපයෝගී කරගෙන ඉංග්‍රීසි කතාව පුහුණු කරවන්නයි යන්නේ. ඉතින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එකත් ඉවර වෙනකම් බලලා හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපිට නැද්ද මොකක් හරි දෙයක් නැද්ද කියලා අපි කොහොමද ප්‍රශ්නයක් අහන්නේ කියලා. එතකොට අපි භාවිතා කරන්නේ doesn't have don't have. මෙතනදී අපි doesn't don't මුලට ගන්නවා. මම කලින් වීඩියෝස් වලින් ඔයාලට කියලා දීලා තියෙනවා doesn't යොදන්නේ I had සියලුම ඒකවචන නාමපදත් එක්ක don't යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපදත් එක්ක කියලා. ඉතින් ඇයට නැද්ද කියලා අහනවා නම් අපි පාවිච්චි කරනවා doesn't she have. doesn't she have. ඔයාට නැද්ද don't you have. ඔයාට නැද්ද don't you have. ඒගොල්ලන්ට නැද්ද don't they have. don't they have. ඔහුට නැද්ද doesn't he have. he නම් ඒක වචනේ නම් අපි යොදන්නේ doesn't. doesn't he have. have එක වෙනස් වෙන්නේ නැහැ. doesn't it have. ඌට නැද්ද doesn't it have. ඌට නැද්ද. රවිට නැද්ද doesn't Ravi have. මෙතන රවි ඒක වචන කියලා අපි have කරන්නේ. have එක එහෙමම යනවා. doesn't Ravi have. හරි. අපි දැන් බලමු අපිට මෙන්න මෙහෙම දෙයක් අහන්න වුණොත් එහෙම. ඇයට සහෝදරයෙක් නැද්ද? ඇයට සහෝදරයෙක් නැද්ද? doesn't she have a brother? doesn't she have a brother? ඇයට නැද්ද නම් අපි අහන්නේ doesn't she have නේ. එහෙනම් doesn't she have a brother? සහෝදරයෙක්. ඒගොල්ලන්ට වීකල් එකක් නැද්ද? ඒගොල්ලන්ට වාහනයක් නැද්ද? ඒගොල්ලන්ට නැද්ද don't they have. don't they have a vehicle. don't they have a vehicle. රවිට ආදායමක් නැද්ද? ආදායමට අපි කියනවා income. income. එහෙනම් රවිට නැද්ද කියලා අහනවා නම් doesn't Ravi have. doesn't Ravi have an income. doesn't Ravi have an income. රවිට ආදායමක් නැද්ද? අපි මෙහෙම අහුවොත් රවිට අමතර ආදායමක් නැද්ද? අමතර ආදායමට අපි කියනවා extra income. එහෙනම් doesn't Ravi have an extra income. doesn't Ravi have an extra income. ඔහුට ලැප්ටොප් එකක් නැද්ද? ඔහුට නැද්ද doesn't he have. doesn't he have a laptop. doesn't he have a laptop. ළමයින්ට ඉඳ ගන්න තැනක් නැද්ද? ළමයින්ට නැද්ද don't children have. don't children have තැනක් a place. මොකටද to sit ඉඳ ගන්න. එහෙනම් don't children have a place to sit. ළමයින්ට ඉඳ ගන්න තැනක් නැද්ද? අපට නවතින තැනක් නැද්ද බණ්ඩාර වෙලින්? අපට නවතින තැනක් නැද්ද බණ්ඩාර වෙලින්? ඒකට අපි ඉස්සෙල්ලම හොයන්න ඕනේ අපට නැද්ද? අපට නැද්ද නම් don't we have. don't we have මොකද්ද? a place. a place තැනක්. මොකටද? to lodge නවතින්න in බණ්ඩාරවෙල. don't we have a place to lodge in බණ්ඩාරවෙල. don't we have a place to lodge in බණ්ඩාරවෙල. ඔයාට මේ ප්‍රශ්න විසඳන්න අයිඩියා එකක් නැද්ද? අදහසක් නැද්ද? don't you have an idea. ඔයාට අදහසක් නැද්ද? to solve විසඳන්න this problem. don't you have an idea to solve this problem. ඔයාට මේ ප්‍රශ්න විසඳන්න අදහසක් නැද්ද? තාත්තට කාර් එකක් නැද්ද? තාත්තට නැද්ද doesn't dad have a car. doesn't dad have a car. තාත්තට කාර් එකක් නැද්ද? ඔයාට මොළයක් නැද්ද? don't you have a brain. don't you have a brain. ඔයාට මොළයක් නැද්ද? අම්මට සාරියක් නැද්ද ඉස්කෝලේට අඳින්න? අම්මට නැද්ද doesn't mom have a sari to wear to school. doesn't mom have a sari to wear to school. අම්මට සාරියක් නැද්ද ඉස්කෝලේට අඳින්න? ඔයාට ඇඳුමක් ගන්න සල්ලි නැද්ද? ඔයාට නැද්ද don't you have මොනවාද money. don't you have money මොකටද? to buy. මම කිව්වා to කියන්නේ to buy a dress.
Don't you have money to buy a dress? ඔයාට ඇඳුමක් ගන්න මුදල් නැද්ද? ළමයින්ට කියවන පොත් නැද්ද? කියවීමේ පොත් නැද්ද? එහෙනම් don't children have reading books? Don't children have reading books? ළමයින්ට කියවීම පොත් නැද්ද? ඔයාගේ සහෝදරියට ඒ ජොබ් එකට ඇප්ලයි කරන්න ආයුධම් කරන්න සුදුසුකම් නැද්ද? සුදුසුකම් වලට අපි කියනවා qualifications. ඔයාගේ සහෝදරියට නැද්ද නම් doesn't your sister have? Doesn't your sister have මොනවාද? Qualifications. Doesn't your sister have qualifications to apply for that job? ඒ රැකියාවට ආයුධම් කරන්න ඔයාගේ සහෝදරියට සුදුසුකම් නැද්ද? Doesn't your sister have qualifications to apply for that job? ඔයාගාව ස්පෙයා වීල් එකක් නැද්ද? අමතර රෝදයක් නැද්ද කායිකේ? ඔයාගේ කායිකේ අමතර රෝදයක් නැද්ද? Don't you have a spare wheel in your car? Don't you have a spare wheel in your car? ඔයාගේ කායිකේ අමතර රෝදයක් නැද්ද? ඔයාට වෙලාවක් නැද්ද නියපොතු කපා ගන්න? ඔයාට වෙලාවක් නැද්ද? ඔයාට නැද්ද? Don't you have වෙලාවක් a time? එහෙනම් don't you have a time මොකටද? To cut your nails. To cut your nails. එහෙම නැත්නම් trim your nails. Trim your nails. Don't you have a time to trim your nails? ඔයාගේ නියපොතු කපා ගන්න ඔයාට වෙලාවක් නැද්ද? අපිට මේකට වයි දාන්නත් පුළුවන් ඉස්සරහට. අපි මෙහෙම කිව්වොත් ඇයට යාළුවෝ නැද්ද? Doesn't she have friends? Doesn't she have friends? ඇයට යාළුවෝ නැද්ද? ඇයි ඇයට යාළුවෝ නැත්තේ? එතකොට අපි why කියන එක මුලටම යන්න ඕන. Why doesn't she have friends? Why doesn't she have friends? ඇයි ඇයට යාළුවෝ නැත්තේ? ඔයාට ඇයි වෙලාවක් නැත්තේ කොණ්ඩේ කපා ගන්න? ඔයාට වෙලාවක් නැද්ද? Don't you have a time? Don't you have a time? ඔයාට වෙලාවක් නැද්ද? To take a haircut. කොණ්ඩේ කපා ගන්න. To take a haircut. අපි why මුලට දානවා. Why don't you have a time to take a haircut? ඇයි ඔයාට කොණ්ඩේ කපා ගන්න වෙලාවක් නැත්තේ? Why don't you have a time to take a haircut? ඇයි ඇයට පොතක් නැත්තේ? ඇයට පොතක් නැද්ද? Doesn't she have a book? Doesn't she have a book? ඇයට පොතක් නැද්ද? ඇයි ඇයට පොතක් නැත්තේ? Why doesn't she have a book? Why doesn't she have a book? ඇයි ඇයට පොතක් නැත්තේ? ඔයාට ඇයි ආත්ම විශ්වාසයක් නැත්තේ? ආත්ම විශ්වාසයට මම කලින් කියලා දුන්නා self confidence. Self confidence. Why don't you have a self confidence? ඇයි ඔයාට ආත්ම විශ්වාසයක් නැත්තේ? Why don't you have a self confidence? ඇයි ඔහුට වාහනයක් නැත්තේ? ඔහුට නැද්ද? Doesn't he have? ඇයි ඔහුට නැත්තේ? Why doesn't he have a vehicle? Why doesn't he have a vehicle? ඇයි ඔහුට වාහනයක් නැත්තේ? ඉතින් මෙන්න මේ ක්‍රමයට ඔයාලට ඉංග්‍රීසියෙන් අහන්න ඕන දෙයක් දැන් තනියම ඉංග්‍රීසි සිංහල වචනයට අවශ්‍ය ඉංග්‍රීසි වචන හොයාගත්තොත් ඔයාලටම වාක්‍ය හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ හදාගෙන හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කළාම කට හුරු කරගන්න. ඊට පස්සේ ඔයාලට කතා කරන්න හරිම ලේසියි. ඉතින් මම ඔයාලට මේ වගේ තවත් ලෙසන් එකක් අරගෙන තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙන්නම්. ඉතින් තාම subscribe කරේ නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න.